අද දවස තමයි ඔයාගේ අනාගතය තීරණය කරන දවස. අතීතයට සමු දෙන්න. වෙච්ච වැරදි, පහුගිය ආදර සම්බන්ධතා ඒ හැමදේම අමතක කරන්න. ඒ හැම දෙයක්ම අද ඉන්න ශක්තිමත් ඔයාව නිර්මාණය කරන්න ඔයාට ලැබිච්ච පාඩම්. වෙනස් වෙන්න බය වෙන්න එපා. ජීවිතය කියන්නේ රේස් එකක් නෙමෙයි. ඒක ගමනක්. අනිත් අයට වඩා ඔයා ඉන්නේ පිටිපස්සෙන් කියලා හිතන්න එපා. හැම මලක්ම පිපෙන්න නියමිත වෙලාවක් තියෙනවා. පොඩි වෙනසකින් පටන් ගන්න. එකපාර ලොකු දේවල් කරන්න බැරි වෙයි. හැබැයි හැමදාම 100ට 1ක් හරි දියුණු වෙන්න උත්සාහ කරන්න. අවුරුද්දක් අවසාන වෙනකොට ඔයා සම්පූර්ණයෙන්ම වෙනස් මනුස්සයෙක් වෙලා ඉඳී.